Hello guys, සාදරයෙන් ආදරයෙන් පිළිගන්නවා තවත් අලුත්ම සියුත්තිස් ලෝ වීඩියෝ එකකට. සුපුරුදු පරිදි අදත් අපි කතා කරන්න යන්නේ ඕබ් එක ගැන. එහෙනම් අපි බලමු මේ පාර ඕබ් එකට මොකද වෙලා තියෙන්නේ කියලා. ඔයාලා කල්පනා කරනවා ඇති ගිය සතියේ මම ඕබ් වීඩියෝ එකක් ගෙනාවේ නැත්තේ ඇයි කියලා. ඇත්තටම කියනවා නම් ගිය සතියේත් ඊට කලින් සතියේත් ඕබ් එක අපිට කිව්වේ එකම දෙයක් ගැන. ඔයාලට මතක ඇති මම සති දෙකකට කලින් දාපු ඕබ් වීඩියෝ එකේ කිව්වා ටාෂව හොඳ වුණ එකට ඕබ් එකේ ඉන්නේ ඉච්චර සතුටින් නෙවෙයි කියලා. ඉතින් ඒ සති දෙකේම ඕබ් එක කළේ ටාෂව හොඳ කරපු එකට බැනපු එක විතරයි. ඒ නිසා තමයි මම ගිය සතියේ වීඩියෝ එකක් දැම්මේ නැත්තේ. ඔන්න හැබැයි මේ සතියේ ඕබ් එක වගේම සියුත්තිස් එකේ වර්ල්ඩ් එකත් ටික ටික වෙනස් වෙන්න පටන් අරන්. අපි මුලින්ම යමු එහෙනම් ඕබ් එක මේ සතියේ මොකද්ද කියන්නේ කියලා බලන්න. ඕබ් එක මෙන්න මෙහෙම දෙයක් තමයි අපිට දැන් කියන්නේ. Digging deeper may lead to revelation, for understanding lies below the surface of simple first appearances. No one reading leads to comprehension, but a profound approach will unearth meanings. Destiny is a winding, hidden path. By digging, we may find the way. ඕබ් එක සරලව මෙතනදි කියන්නේ රීපර්ස් අර කලින් මාක් කරපු අයිලන්ඩ් හාරන්න ලෑස්ති වෙනවා කියලා. මේ අයිලන්ඩ් ගොඩක් ගැඹුරට හාරන්න ඕනේ කියලාත් මෙහෙම හාරන එකෙන් එයාලට ඒන්ෂල්ලගේ රහස් හොයන්න පුළුවන් වෙයි කියලාත් ඕබ් එක මෙතනදි වැඩි දුරටත් කියනවා. හරි, අපි දැන්ටමත් දන්නවා මේ අයිලන්ඩ් වල හදන්නේ ස්කෙල්ටන් කැම්ප්ස් කියලා. මේවා යට තමයි ඒන්ෂල්ලගේ රහස් තියෙන්නේ. හරි, මම දන්නවා මේ කතාව අහන ගොඩක් අයට ලොකු ප්‍රශ්නයක් එනවා. කොහොමද ඒන්ෂල්ලා රහස් සංගපු තැන් මෙහෙම පොළොවේ යටට ගියේ කියලා. එහෙනම් ඒකත් ටිකක් මතක් කරගමු. අපි දන්නවා අපි සියුත්තිස් එකට එන්න කලින් මේක හිටියේ ඒන්ෂල්ලා. ඒත් එයාලා අපි එනකොට සියුත්තිස් එකේ හිටියේ නැහැ. ගොඩක් අය හිතුවේ එයාලා වඳ වෙලා ගිහින් කියලා. ඒත් එයාලා තාම ජීවත් වෙනවා. එයාලා CF ට්‍රිබියුට් කියලා හඳුන්වපු අමරණීය ලෝකයක් හොයාගෙන යනවා. මේ කතාව සම්පූර්ණයෙන් මම පැහැදිලි කළා මගේ Legacy of the Great Warrior කියන වීඩියෝ එකේ. ඒ වීඩියෝ එක බලපු නැති කෙනෙක් ඉන්නවා නම් මම දැන් මේ උඩින් දාන YouTube කාඩ් එකකින් ගිහින් ඒක බලන්න. පිටරටටත් ඒක බලන්න පුළුවන්. මම සබ්ටයිටල් ඒ වීඩියෝ එකේම දාලා තියෙනවා. ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් එකෙත් දාන්න. හරි. ඉතින් මෙහෙම ඒන්ෂල්ලා CF ට්‍රිබියුට් එක හොයාගන්න කලින් එයාලා මේ ගැන දැනගත්තු මුල් කාලේ මේ දේවල් ලෝකෙට එළිදරව් වෙයි කියලා ඇතිවෙච්ච බොරු බයක් හින්දා තමයි ඒ රහස් සියුත්තිස් එකේ හංගන්න එයාලා කටයුතු කරන්නේ. මේ අතරේ භයානක ආයුධ, රහස් ස්ථාන වගේ දේවලුත් තිබිලා තියෙනවා. කොහොම හරි මේ දේවල් එයාලා එක එක තැන්වල හංගනවා. සමහරක් දේවල් සියුත් ඩෑම් එකේ හංගලා තියෙනවා. සමහරක් දේවල් මුහුද යට ගිල්ලලා තියෙනවා. අයිලන්ඩ් පවා මෙයාලා එහෙම මුහුද ගිල්ලලා තියෙනවා. අපිට සියුත්තිස් එකේ හම්බෙන සංකන් කින්ඩම් එක සම්පූර්ණයෙන්ම ඒන්ෂල්ලා මෙහෙම හංගපු එයාලගේ පූජනීය ස්ථාන. ඒන්ෂල්ලා මෙහෙම හැමදේම හැංගුවට පස්සේ අපි ආවම අපිට බලා ගන්න පුළුවන් උනේ නිකන් අයිලන්ඩ් කීපයක් විතරයි. ඒත් ජැක් ස්පැරෝගේ සියුත්තිස් ආගමනයෙන් පස්සේ මේ දේවල් ටික ටික හෙළිදරව් වෙන්න පටන් ගත්තා. ජැක් ස්පැරෝ හොයාගෙන ගිය අපිට සියුත් ඩෑම් එක ගැන දැනගන්න හම්බුණා. බ්ලැක් පර්ල් එක හොයද්දී අපිට සංකන් කින්ඩම් එක හම්බුණා. ඉතින් මේ තැන්වල තිබ්බ රහස් හැමදේම අපි දැනගත්තා. කොහොම හරි මේව දැකමු ෆ්ලේම් හාර්ට්ටත් දැන් ඕන වෙලා තියෙන්නේ ඒන්ෂල්ලාගේ ලොකුම රහස් ටික එයා සතු කරගන්න එක. ඒක තමයි අපිටත් නොකිය හොරෙන්ම මේ අයිලන්ඩ් හරන වැඩේ පටන් අරන් තියෙන්නේ. මම හිතන්නේ දැන් ඔයාලට තේරෙන්නේ නැති ඇයි මේ රහස් තැන් අයිලන්ඩ් යට තියෙන්නේ කියලා. දැන් ෆ්ලේම් හාර්ට් හොයන්නේ ඒන්ෂල්ලා අයිලන්ඩ් පිටින් මුහුද ගිල්ලපු තැන්වල තියෙන රහස් ටික. හරි, අපි යමු ආයේ ඕබ් එක පැත්තට. මේ වෙනකොට අපිට ඕබ් එක ළඟ තියෙන මෙන්න මේ වගේ මැප් එකක් බලා ගන්න පුළුවන්. ඕබ් එකට පස්සේ මගේ අවධානය යොමු වුණේ මෙන්න මේ මැප් එකට. මෙතන අපිට බලා ගන්න පුළුවන් රීපර්ස් මාක් 7ක් දාපු සියුත්තිස් මැප් එකක්. ඉස්සෙල්ලම පැහැදිලි කරන්නම් මේ රීපර්ස් මාක් වලින් කියවෙන්නේ මොනවා ගැනද කියලා. මෙතන මැද තියෙන ලොකු රීපර්ස් මාක් එකෙන් පෙන්වු කරන්නේ රීපර්ස් හයිඩවුට් එක. ඒ වගේම අනිත් මාක් 6න් නිරූපණය කරන්නේ ස්කෙල්ටන් කැම්ප්ස් හදන අයිලන්ඩ් ටික. අපි කලින් ඕබ් වීඩියෝ වලින් කතා කරා මේ අයිලන්ඩ් හොයාගත්තේ කොහොමද කියලා. ඒත් අපි එතනදී කතා කළේ අයිලන්ඩ් 5ක් හොයාගත්ත හැටි විතරයි. මතකද මම වීඩියෝ එකකදී කිව්වා අයිලන්ඩ් 6ක් අනිවාර්යයෙන්ම තියෙන්න ඕනේ කියලා. ඉතින් ඔන්න ඒ අයිලන්ඩ් එකත් රීපර්ස්ලා අපිට නොකියම හොයාගෙන ඉවරයි. හරි, අපි බලමු හරියටම මේ සිතියමෙන් පෙන්වන්නේ මොන අයිලන්ඩ්ස්ද කියලා. ඉස්සෙල්ලාම අපි මේ මැප් එකේ රීපර්ස් මාක් වලට අමතරව තියෙන අයිලන්ඩ් ටික මොනවද කියලා හොයාගෙන ඉමු. මෙතනදී රීපර්ස් හයිඩවුට් එකට වම් පැත්තෙන් මේ තියෙන්නේ වොන්ඩර්ස් රිෆියුජ් කියන අයිලන්ඩ් එක. ඒ වගේම ඊට වම් පැත්තෙන් ටිකක් උඩින් වෙන්න මේ පිහිටලා තියෙන්නේ ක්‍රෙසන්ට් අයිලන්ඩ් එක. ක්‍රෙසන්ට් අයිලන්ඩ් එකට උඩින් දකුණට වෙන්න මේ පිහිටලා තියෙන්නේ ස්මග්ලර්ස් බේ කියන අයිලන්ඩ් එක. ඒක පොඩක් හොයාගන්න අමාරුයි නියනකින් වැහිලා තියෙන නිසා. ඒත් යට පේන පොඩි කෑල්ලෙන් කියන්න පුළුවන් ඒ අයිලන්ඩ් එක මොකක්ද කියලා. වොන්ඩර්ස් රිෆියුජ් එකට යටින්
දකුණු පැත්තට වෙන්න මේ තියෙන්නේ ප්ලන්ඩර් වැලි කියන අයිලන්ඩ් එක. ප්ලන්ඩර් වැලි එකට යටින් දකුණට වෙන්න මේ තියෙන්නේ ෂාර්ක් බේට් කෝව් කියන අයිලන්ඩ් එක. හරි, අපි යමු දැන් රීපර්ස් හයිඩවුට් එකට දකුණු පැත්තෙන් තියෙන අයිලන්ඩ් ටික මොනවද කියලා බලන්න. මෙතන රීපර්ස් හයිඩවුට් එකට දකුණු පැත්තෙන් කෙලින්ම තියෙන අයිලන්ඩ් එක තමයි ක්‍රැකන්ස් ෆෝල් කියන අයිලන්ඩ් එක. ක්‍රැකන්ස් ෆෝල් අයිලන්ඩ් එකට උඩින් වම් පැත්තට වෙන්න මේ තියෙන්නේ ද සන්කන් ග්‍රෝව් කියන අයිලන්ඩ් එක. ඒ වගේම සන්කන් ග්‍රෝව් එකට යටින් පොඩ්ඩක් වම් පැත්තට වෙන්න මේ තියෙන්නේ ක්‍රුක්ස් හොලෝව් කියන අයිලන්ඩ් එක. අපි ඉස්සෙල්ලම මේ අයිලන්ඩ් ටික මැප් එකේ මාක් කරගෙන ඉමු. දැන් අපි යමු රීපර්ස් මාක් වලින් කියන ස්කෙල්ටන් කැම්ප්ස් හදන්න යන අයිලන්ඩ් ටික හොයාගන්න. මෙතනදී වොන්ඩර්ස් රිෆියුජ් එකට වම් පැත්තෙන් තියෙන රීපර් මාක් එකකින් නිරූපණය කරන්නේ ලැගුන් ඔෆ් විස්පර්ස් කියන අයිලන්ඩ් එක. ඒ වගේම ස්මග්ලර්ස් බේ අයිලන්ඩ් එකට දකුණින් පොඩ යටට වෙන්න තියෙන රීපර්ස් මාක් එකෙන් නිරූපණය කරන්නේ පිකාරූම් පාම්ස් කියන අයිලන්ඩ් එක. සන්කන් ග්‍රෝව් අයිලන්ඩ් එකට උඩින් වම් පැත්තට වෙන්න තියෙන රීපර්ස් මාක් එකෙන් නිරූපණය කරන්නේ බ්ලයින්ඩ් මෑන්ස් ලැගූන් කියන අයිලන්ඩ් එක. ක්‍රැකන්ස් ෆෝල් අයිලන්ඩ් එකට වම් පැත්තෙන් උඩට වෙන්න තියෙන රීපර්ස් මාක් එකෙන් නිරූපණය කරන්නේ ෂිවර් රිට්‍රීට් කියන අයිලන්ඩ් එක. ඊට යටින් තියෙන ක්‍රුක්ස් හොලෝව් අයිලන්ඩ් එකට දකුණු පැත්තෙන් උඩින් තියෙන රීපර් මාක් එකකින් නිරූපණය කරන්නේ බානකල් කේ කියන අයිලන්ඩ් එක. ඒ වගේම අන්තිමට අපි දැනන් හිටපු නැති 6 වෙනි අයිලන්ඩ් එක විදිහට ෂාර්ක් බේට් කෝව් එකට දකුණින් තියෙන මේ රීපර් මාක් එකකින් නිරූපණය කරන්නේ ලුක්අවුට් පොයින්ට් කියන අයිලන්ඩ් එක. ඉතින් ඔය අයිලන්ඩ් 6 තමයි රීපර්ස්ලා ස්කෙල්ටන් කැම්ප්ස් හදන්න යන්නේ. අපි ගිහින් බලමු ඒ අයිලන්ඩ් වල මේ වෙනකොට වෙලා තියෙන වෙනස්කම් මොනවද කියලා. මේ අයිලන්ඩ් 6 ගැන කතා කරද්දී අපිට අමතක කරන්න බැරි අයිලන්ඩ් එකක් තියෙනවා. ඒ තමයි මේ ලැගුන් ඔෆ් විස්පර්ස් කියන අයිලන්ඩ් එක. මම ඒක විශේෂ කරලා පෙන්නුවේ සියතිස් එකේ රහස් ගොඩක් හොයාගත්තු එක්කෙනෙක් ඒ අයිලන්ඩ් එකේ තාමත් ඉන්න නිසා. ඒ තමයි උම්බ්‍රා. මෙයා ඉන්න අයිලන්ඩ් එකේ රීපර්ස්ලා ස්කෙල්ටන් කැම්ප් එකක් හදනවා නම් මෙයාට මොකද වෙන්නේ? අපි ඒ ගැන එයාගෙන් ඇහුවට පස්සේ ස්කෙල්ටන්ලා වගේක් අයිලන්ඩ් හාරනවා කියලා Taman දන්නවා කියලා ඉක්මනට මෙතනින් යන්න Tamanගේ බඩු ලෑස්ති කරනවා කියලා උම්බ්‍රා අපිට මෙතනදී කියනවා. එයා මෙහෙම යන්න හදන්නේ සෙන්චුරි වලට කියලා තමයි උම්බ්‍රා අපිට කියන්නේ. ඊළඟට මගේ අවධානය යොමු වුණේ පෝට් මෙරික් එකේ ඉන්න ඔල්ගා ගාව තියෙන අලුත්ම කාඩ් එකට. මේ කාඩ් එකේ තියෙන සංකේතයෙන් කියවෙන්නේ බ්ලේඩ් කියන වචනේ. දැන් අපිට රෙසරෙක්ෂන්, බිලෝ, ඩික් සහ බ්ලේඩ් කියන වචන ඔල්ගාගේ කාඩ් වලින් බලා ගන්න පුළුවන්. තාම හරියට අපිට මේ වගේ තේරුම නම් කියන්න බෑ. බලමු ඊළඟ කාඩ් දෙකත් හැරුණාට පස්සේ මොකද වෙන්නේ කියලා. ඔන්න ඔය දේවල් තමයි අලුත්ම ඕ පණිවිඩයත් එක්ක වෙනස් වුණු දේවල්. හැබැයි මේ හැමදේම දිහා බලද්දි මට තව එක දෙයක් හිතුණා. මම හිතන්නේ මේක ඇහුවට පස්සේ ඔයාලටත් ඒක හිතෙයි. හරි, මං කියන්නම් ඒ මොකද්ද කියලා. අපි දන්නවා Xbox Game Showcase event එක ඊළඟ මාසේ 9 වෙනිදා. ඒ කියන්නේ ජූනි 9 වෙනිදා පැවැත්වෙනවා. හැම අවුරුද්දකම පැවැත්වෙන මේ event එකේදී කරන්නේ Xbox එකත් එක්ක අලුතින් එකතු වෙන games වගේම තියෙන games වලට අලුතින් එකතු වෙන විශේෂ updates වගේ දේවල් පෙන්වන එක. මම මෙතනදී මේ event එක විශේෂ කරලා කියන්න හේතුව තමයි මේ event එකේදී අනිවාර්යයෙන්ම Sea of Thieves එකට සම්බන්ධ දේකුත් පෙන්වනවා. Sea of Thieves A Pirate's Life, The Legend of Monkey Island, Captaincy වගේ විශේෂ දේවල් ගොඩක් මුලින්ම රිවීල් කරෙත් මේ ඉවෙන්ට් එකේදීම තමයි. ගිය අවුරුද්දේ අපිට මේ ඉවෙන්ට් එකෙන් පෙන්වුවේ Monkey Island Tall Tales ගැන. ඉතින් මේකෙදි පෙන්වන Sea of Thieves එකට සම්බන්ධ හැමදේම අපි කවුරුවත් කලින් දැනන් හිටපු නැති දේවල්. ඉතින් මේ අවුරුද්දේ ජූනි 9 වෙනිදාට තියෙන මේ ඉවෙන්ට් එකෙන් Sea of Thieves එකේ පෙන්වන්න යන විශේෂ දේ මොකද්ද? අපි දැනටමත් දන්නවා season 13 එකෙන් තමයි මේ හදන්න යන Skeleton Camps එන්නේ කියලා. ඒ වගේම season
සීසන් 13 වලදී අපිට ෆ්ලේම් හාඩ්ගේ නැවත ආගමනයත් බලා ගන්න පුළුවන්. ඉතින් මම නම් හිතන්නේ ගොඩක් දුරට මේ ඉවෙන්ට් එකේදී අපිට සීසන් 12 එකෙන් සීසන් 13 එකට කතාව සම්බන්ධ වෙන විදිය පෙන්නයි. ඒ කියන්නේ ෆ්ලේම් හාඩ්ගේ නැවත ආගමනය සිද්ධ වෙන විදිය අපිට මේකෙදී බොහෝ දුරට බලා ගන්න පුළුවන් වෙයි. ඒ වගේම කොහොමද සීසන් 13 එකේදී අපිට බලා ගන්න හම්බෙන අලුත්ම බර්නි බ්ලේඩ් එක ෆ්ලේම් හාඩ් එකපාරටම හැදුවේ කියලාත් අපිට මේකෙදී දැනගන්න පුළුවන් වෙයි. ගොඩක් දුරට මේක ටෝල්ටේල් එකකින් හෝ ඇඩ්වෙන්චර් එකකින් ගේම් එකේදී අපිටම බලා ගන්න පුළුවන් වෙයි. කොහොම හරි මමත් එදාට ලයිව් වෙනවා මේ ඉවෙන්ට් එක ඔයාලත් එක්ක බලන්න. අපි ඒ ගැන වැඩි විස්තර ඉවෙන්ට් එකේදී කතා කරමු. අනිවාර්යෙන් එදාට අපිත් එක්ක සෙට් වෙන්න. අපි අද ගොඩක් දේවල් කතා කළා. මං හිතනවා ඔයාලට මේ වීඩියෝ එක වැදගත් වෙන්න ඇති කියලා. ප්‍රශ්න මොනවාරි තියෙනවා නම් යටින් කමෙන්ට් එකක් දාගෙන යන ගමන් වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් ෂෙයා පාරක් දාගෙන යන්නත් අමතක කරන්න එපා. එහෙනම් තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. සුබ දවසක්.